ආයිබුවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ chicken soup එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් මේ chicken soup වර්ග ගණනාවක් ලෝකේ තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ හරිම ලේසියෙන්ම chicken විතරක්ම පාවිච්චි කරලා මේ හදාගන්න soup එක. අපි බලමු ඒ කොහොමද හදන්නේ සායකට මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේ කුකුළු මස්. ඉතින් මේ කුකුළු මස් එක තමයි මෙන්න මේ විදිහට මම මේ ඩ්‍රම් ස්ටික් එක කියන්නේ අපි කකුල් පැත්ත තමයි මේ අරන් තියෙන්නේ. ඒකෙදි මම මේක ඇත්තටම මම වීඩියෝ එක නිසා මම මේක තම්බලම තියාගත්තා. මේකෙදි මම කරන්නේ මේකේ තියෙන මේ ස්කින් එක අයින් කරලා ෆැට් එක අයින් කරලා මේ අයින් කරලා තමයි මම මේක තම්බගෙන තියෙන්නේ. මේ තම්බද්දි හරිම ලේසි. ලුණු ස්වල්පයක් දාලා තමයි මම මේක තම්බගෙන තියෙන්නේ. ඉතින් ඒකෙන් මට ලේසියෙන් තම්බා ගන්න පුළුවන් නිසා තමයි. ඉතින් මේක අරගෙන මේකේ වතුර ටික තමයි මේ ඔයගලන්ට පේන්නේ නැති මේක උඩ ෆැට් ගතිය නැහැ. මේක තමයි මම පාවිච්චි කරන්නේ මගේ සුප් එකේ වතුර වෙනුවට. ඉතින් ඒක වැඩිපුර වතුර තියාගත්තාම ලේසි මේ විදියට අපිට මේ සුප් එකක් හදා ගන්න. ඉතින් අපි දැන් මේක කරන්නේ මම මේක තම්බලා මේක නිවිලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක ඔයගලන්ට පෙන්නන්නම්. මේක මේ විදියට අරගෙන අපිට කරන්න තියෙන්නේ මේකේ තියෙන මදුළු, ඒ කියන්නේ මස් මේ ස්කින් මේ මස් ටික අපි ගලවලා ගන්න ඕන. ඉතින් එහෙම ගලවලා ගත්තාම තමයි අපි සුප් එක දාන්න අපිට ලේසි වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි මේක හදා ගන්න ඕන. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකෙදි අපි ගත්තොත් ලුණු සල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟ කෝන් ෆ්ලාර් ටිකක් අවශ්‍ය වෙනවා මේක පොඩ්ඩක් තික් කරගන්න. ඊළඟ බටර් ඕ මාජරි මම මේකෙදි බටර් පාවිච්චි කරනවා. බටර් දැම්මම ටිකක් සුවඳ හොඳට තියෙන නිසා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ ලුණු ටික ලුණු ඊළඟට ස්ප්‍රින්ග් අනියන් ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට බිත්තරයක් අවශ්‍ය වෙනවා. ඊළඟට මට සුදු ලුණු ටිකුත් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මම ඒකත් එකතු කරගන්න ගමන්ම ඊළඟට ගම්මිරිස් ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මොකද මේක දාගන්න අවශ්‍ය විදිහට බලලා. ඊළඟට ඔලිව් ඔයිල් ටිකුත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒ දැම්මහම තමයි මේකේ ඔක්කොම මේකේ ලස්සනට හොඳ සුවඳට කරලා එන්නේ. ඊළඟට මම අවසානයේදී මම එකතු කරනවා සෙසමි ඔයිල් ටිකුත් මේකට එකතු කරනවා. තව ටිකක් ඒක රසය වැඩි කරන්න. අපි බලමු දැන් මේක හදාගන්න විදිය. ඉතින් අපි මේ චිකන් එකේ වතුර එක වෙන් කරගත්තා. මේ වතුර ටික මේ තමයි මේ මස් ටික. ඉතින් මේකෙදි මම මස් ටික ඔක්කොම අයින් කරලා වෙනුම් කරලා තියෙන පොඩියට කපාගෙන. ඉතින් මීට වඩා කුඩාවට කපන්න පුළුවන් නම් ඒ විදිහට ඔයගොල්ලෝ මේ කරත් කමනේ. කපන්න දෙයක් නෑ. ඇත්තට මම අතින් තමයි මේක ඔක්කොම වෙන් කරගත්තේ. ඉතින් ඊළඟට දැන් අපිට තියෙන්නේ මේක සුප් එක හදාගන්න මූලික අධිධර්ම දාන්න. අපි දැන් මම හට්ටිය ලිපේ තියලා තියෙන්නේ. ඉතින් අපි තියෙන්නේ මුලින්ම මේ ලුණු මේ සුදු ලුණු ටිකත් හීනියටම චොප් කරගත්තා. ඉතින් සුදු ලුණු ටික කපාගත්තා. දැන් ලුණු ටිකත් මේ විදිහට මම කපනවා. දැන් මේ කපන්න තියෙන්නේ මේක ඉතින් හරිය ලේසි මේක මේ විදිහට පොඩියට කපා ගන්න තරම තමයි මේක හොඳ. ඉතින් ඔක පාට සුදු පාට එක දාන්න පුළුවන්. නැත්නම් මේ වගේ මේ රතු පාට ලුණු එක දාන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ලෑස්ති කරන් අපි ඉන්නේ. දැන් මම කරන්නේ මුලින්ම ඉතින් මම මේ වගේ තෙල් පොඩ්ඩක් මම ඉස්සෙල්ලා මේ වගේ මේ හට්ටියට දා ගන්නවා. ඒ දාගෙන ඉවරලා ලුණු සුදු ලුණු මේ විදිහට දාගන්න. ඒක පොඩ්ඩක් බැදි කෙනකොට මම මේත් එක්කම එකතු කරගන්නවා මේ බටර් එක. අවශ්‍ය ප්‍රමාණය බලලා ගන්න බටර් එක නම් ඉතින් අර බටර් දාපු නිසා හරි සුවඳක් එනවා මේකෙදි. දැන් මේක පොඩ්ඩක් මේ විදිහට යාන්තම් බර්න් වෙන වගේ ගන්න යාන්තම්. ඒ කියන්නේ බොහොම කරලා එතකොට තමයි ඒකේ රසය වැඩි කරන්නේ. එතකොට දැන් මම මේ ස්ටොක් එක මේ විදිහට එකතු කරනවා. ඉතින් මේ දැන් මම සියල්ල දාලා තියෙන්නේ. දැන් ඔකට පේනවා තාම මම ලුණු දාන්න ගියේ නැහැ. මොකද අපි මේකේ මම කලින් ලුණු දාලා තඹපු නිසා චිකනොත් පරිස්සමෙන් ලුණු. මොකද මෙන්න කිසිම රසකාරකයක් මේකට එකතු කරන්න එපා. ඉතින් හරි සුවඳක් තියෙන මේ වෙලාවේ. ඉතින් ගින්දර පොඩ්ඩක් වැඩි කරලා මම මේක ඉස්සෙල්ලා වතුර ටික පොඩ්ඩක් නටව ගන්නවා. ඊට පස්සේ තමයි මම මේ කුකුළු මස් ටික සහ අනිත් සීසනින් ටික අපි එකතු කරන්නේ. දැන් මේක පොඩ්ඩක් මේ විදිහට තියෙන අරමු. මේක වතුර ටික නටලා එනකම්. ඉතින් මේක මගේ වතුර ටික හොඳට මේ නටාගෙන ඔයගොල්ලන්ට පේන ඇති. ඊට පස්සේ මම මේ චිකන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් මේක එකතු කරන්න ඇඟට ඉහෙන්න පුළුවන් පරිස්සමට. ඊට පස්සේ මගේ ස්ප්‍රින්ග් අනියන් ටිකත් මම මේ විදිහටම කපා ගන්න පොඩියට. මොකද අපිට මේකට දා ගන්න ඕන නිසා. ඉතින් මම කරන්නේ මේ කෝන් ෆ්ලාර් ටික මම මේ වගේ වතුරෙන් දිය කරලා තියෙන්නේ. දැන් මම කරන්නේ ඒක එකතු කරලා පොඩ්ඩක් මේක සෝස් එක මේක තික් කරගන්න.
මේ ගොඩ තික් කරගන්න එපා. අවශ්‍ය විදිහට බල තික් කරගන්න. ඉතින් මේ වගේ නැත්තම් ගොඩක් වෙලාට තියෙන්නේ ගොඩාක් තික් වෙන සෝස් එක. ඒ මුනොත් එහෙම හදිසියෙන්වත් ඔයගලන්ට එහෙම අවශ්‍ය වුණොත් ඔයගලන්ට තියෙන්නේ නැවත වතාවත් වතුර ටිකක් එකතු කරන්න තියෙන්නේ. මේ එහෙම වුණාම නැත්තම් සුප් එකේ තියෙන මේ ක්වොලිටි එක බාල වෙනවා. මොකද ගොඩක් වෙලාවට ඒක මේ ගොඩාක් තික් වෙලා තියෙන්නේ. එතකොට හේතුව ටිකක් වෙලා ගියාන් පස්සේ එක ටිකකින් මේ ඝන වෙන්න බලවන්ට වඩා. ඉතින් ඒක නිසා ඒකත් පරිස්සම් වෙන්න. දැන් මේක දැම්මා. ඊට පස්සෙ මම එකතු කරනවා මේකට මගේ බිත්තර එක. බිත්තර එකත් මේ විදිහට මේ වගේ බීට් කරගෙන ඊට පස්සෙ මේ විදිහට අපි එකතු කරනවා මේ පොඩ අපිට ඕනේ මේ වගේ පොඩි මේ ලස්සනට තැන් වලට වැටෙන්න බිත්තර සාරුව. මේක මතක තියාගන්න හොඳට ගින්දර රස්නේ තියෙදි තමයි මේක කෙරෙන්න ඕන. මම ස්ප්‍රින්ග් අනියන් දාගත්ත දැන් මම සෙසමි ඔයිල් ටිකුත් යාන්ති පොයි ටච් එකක් දානවා මේ උඩින්. ඒ ඇති හොඳටම. ඊට පස්සේ කම්මිරිස් ටිකත් මේ විදිහට දාගමු. හොඳටම ඇති. දැන් හැමදේම මේ ලුණුත් මන් දාගත්ත කලින්. දැන් මේක මෙන්න මේ thickness එක හොඳටම ඇති. මේක තව ටිකක් මේ රත් වෙනකොට මේක තව පොඩ්ඩක් thick වෙන්න බලනවා. දැන් මේක හොඳටම ඇති. හොඳ සුවඳක් තියෙනවා. මේ මොකද සුප් එකක් ළඟට එනකොටම ලම් මේ කට ගන්නකොට මේ සුවඳත් එක්ක එන්න ඕනේ. සුවඳ රස දෙක රස්නේ ඔක්කොම තියෙනවා සුප් එක. සුප් එකක් කවදාවත් සීතලට දීලා හරියන්නේ නැහැ. මොකද ඒ ගුණය රස සුවඳ ඔක්කොම එන්න ඕනේ සුප් එකක් ගත්ත. ඉතින් ඒක නිසා මම මේක දැන් මේ හොඳටම ඇති. දැන් මම මේක තව පොඩ්ඩකින් බාලා ඔයගලන්ට මම බෝල් එකකටම දාලම පෙන්නන්නම්. මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ මම අද හදපු චිකන් සූප් එක බලන්න කොච්චර ලස්සනද මේක තියෙනවද කියලා. මේකේ තියෙන වඩාත්ම රස තියෙන හරි සුවඳකුත් තියෙනවා. කිසිම රසකාරකයක් නැහැ. මොකද ගොඩක් අය පුරුදු තියෙන රසකාරකට හුරු වෙලා කරුණාකරලා නොදා මේ විදිහටම මේක ඉතාමත්ම පහසුවෙන් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේක තනිකර මේ කුකුළු මස්ම පාවිච්චි කරලා හදපු සූප් එකක්. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න මේ ගෙදර අයට හදලා දෙන්න සහ මුත්තන්ට. ඉතින් මං හිතනවා අද වීඩියෝනොත් ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මෙවැනි මාළුතු වීඩියෝ හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.